කළු කුරුමිනි හානි. කුඩා පැලවල සිට වැඩිම පස් දක්වා සෑම වයස් මට්ටමකදීම මෙම හානිය දැකිය හැකිය. තවද ලපටි පැලවල ගොබයට හානිවීම නිසා විකෘති ගොබයක් ඇතිවේ. වැඩුණු ගස්වල පත්‍ර කතුරකින් කැපූ ආකාරයට දැකිය හැකිය. කෘමීන් බිත්තර දමා බෝවීම සිදුවන්නේ කාබනික ද්‍රව්‍ය ගොඩවල් තුළය. කෘමීන් ඍජුවම විනාශ කිරීම සඳහා කළුකුරුමිනි කටුව යොදාගත හැකිය. ගොබය තුළට කපුරු බෝල රැඳවීම මගින් කෘමීන් ගොබය ආහාරයට ගැනීම වළක්වා ගත හැකිය. ගොබය වටා මටළු වලට දැවි තෙල් ආලේප කිරීම මගින් කෘමීන් පලවා හැරීම සිදු කරගත හැකිය. එමෙන්ම නිරන්තරව ශේෂ්ත්‍රය පිරිසුදු කර කළුකුරුමිනියන් බෝවන ස්ථාන ඉවත් කර ගැනීම මගින් හානිය සාර්ථකව පාලනය වේ. කෘමිගහණය අධිකව ඇති විට කළුකුරුමිනි ෆෙරමෝන උපුල් රැඳවීම මගින් ගහණය අඩු කර ගැනීම වැදගත්ය.